right අද වීඩියෝ එකෙන් අපි බලන්න යන්නේ AI art ගැන. ඒතකොට AI art කියවම ගොඩක් අය දන්නවා ඇති Midjourney, Stable Diffusion, Dalle වගේ වචන ගොඩක් වෙලාවට ගොඩක් දෙනෙක් අහලා තියෙනවා. බලමු කොහොමද මේ AI කියන ටෙක්නොලොජි එක අපි යූස් කරන්නේ, මොන වගේ platforms තියෙන්නේ, ඊට free use කරන්න පුළුවන් places තියෙනවද කියන එක ගැන මේ වීඩියෝ එකෙන් බලමු. right AI art කියන concept එකට ආවට පස්සේ අපිට ගොඩක් වෙලාවට මේ AI use කරන්න පුළුවන් online platforms වල තමයි. ඒ වගේම අපිට computer install කරලා use කරන්න පුළුවන් platform එකක් තියෙනවා Stable Diffusion වගේ. AI model වලින් ගොඩක් වෙලාවට කරන්නේ ඒගොල්ලන්ව train කරලා තියෙනවා images මිලියන ගණන් එකතු කරලා ඒගොල්ලන්ව train කරලා තියෙනවා AI level. එතකොට AI ලට පුළුවන් ඒගොල්ලන්ට දෙන text එකක් තේරුම් අරගෙන ඒකට ගැලපෙන විදිහට image create කරන්න. සාමාන්‍යයෙන් සරලම කතාව කිව්වොත් සාමාන්‍ය මිනිස්සු හිතන විදිහටම චිත්‍ර අඳින වැඩේ කරන්න පුළුවන් AI ලත් මේ වෙනකොට. අපි බලමු දැනට තියෙන හොඳම AI platforms කීපයක් ගැන. පළවෙනි එක විදිහට ගොඩක් අය ගන්න කොහොමද Midjourney කියන platform එක. ඒක තමයි මේ වෙනකොට වේගෙන්ම ස්පීඩ්ම යන AI platform එක වෙන්නේ. ඒත් එකම ජනප්‍රියම එකත් ඒක. ඊට පස්සේ Stable Diffusion කියන්නේ ගොඩක් features තියෙන open source AI platform එකක්. ඒක ඔයාගේ computer install කරලා ඔයාට කැමති විදිහට train කරන්න පුළුවන්. features පැත්තෙන් බලුවොත් උපරිම features ගන්න පුළුවන් හොඳම platform එක තමයි Stable Diffusion. ඒත් එක තුන්වෙනි අර ගොඩක් අය ගන්න Dalle2 කියන platform එක. මේක ගොඩක් photo realism කියන concept එකට තමයි rank වෙලා තියෙන්නේ. ඒගොල්ලන්ගේ engine එක focus කරන්නේ photo realistic image හදන ක්‍රියාවලියටම තමයි. අපි compare කරලා බලුවොත් මේ තුන අතර මේ ප්‍රධාන තුන අතර quality එක artistic style එක වැඩිම තියෙන Midjourney වල. ඒත් එක්කම diversity එක බලුවොත් එහෙම වැඩිපුරම diversity එක තියෙන Stable Diffusion කියන platform එකේ. ඒත් එක්කම Dalle ගත්තොත් අපි කලින් කතා කරා වගේ ෆොටෝ රියලිස්ටික් පැත්ත තමයි හොඳටම තියෙන්නේ. හරි. අපි පොඩ්ඩක් Midjourney එක සම්බන්ධව විස්තරයක් ගමු. ඔයගලන්ට Midjourney එක දැනගන්න Midjourney ගැන වෙබ්සයිට් එකට ගිහිල්ලා දැනගන්න පුළුවන්. මේක මම URL එක මෙතන දාලා තියෙනවා. මම description එකේ දාන්නම්. මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ කොයි ගයිඩ් එකක් තියෙනවා ඔයාලට කොහොමද මේ platform එක use කරන්න කියන එක සම්බන්ධව. විශේෂයෙන් දැන් මේ Midjourney කියන platform එක නම් Discord කියන platform එක උඩ තමයි තියෙන්නේ. ඒකෙන් සරලම කතා කිව්වොත් Discord app එක නැත්නම් Discord website එක හරහා ඔයාට login වෙලා ඒක හරහා තමයි Midjourney use කරන්න පුළුවන්. එතකොට දැන් මේගොල්ලෝ මේ details ටික පාවා දීලා තියෙනවා. ඔයාලට ඉතින් බලන්න පුළුවන්. documentation හරහා ගිහිල්ලා තනිය ඉගෙන ගන්නත් පුළුවන්. ඒත් එක්කම දැන් මේ වීඩියෝ එකේදී නම් මම කෙලින් පෙන්නන්න කොහොමද වැඩේ වෙන්නේ කියන එක. දැන් මේ documentations වලට ආවොත් ඔයාලට මේ Midjourney platform එකේ commands මොනවද කියන දේවල් ඒ ටික ඔක්කොම මෙතනින් බලා ගන්න පුළුවන්. right මම ඇවිල්ලා ඉන්නේ Midjourney platform එකට. මේක Discord app එකකින් තමයි මම ඇවිල්ලා ඉන්නේ. ඔයගලන්ට desktop version එක පාවිච්චි කරන්නත් පුළුවන් Midjourney use කරන්න. එහෙම නැත්නම් Discord එකේ website version එකත් පුළුවන්. හරි. ඒත් එක්කම දැන් මට කියන්න වෙනවා දැන් Midjourney වගේ platform එකකින් මොකක් හරි art piece එකක් එහෙම නැත්නම් image එකක් generate කරනකොට අපිට ප්‍රධාන වශයෙන් දේවල් කීපයක් ගැන පොඩි idea එකක් තියෙන්න ඕනේ. ඒක මම මෙහෙම summarize කරලා තියෙන්නේ. මුලින්ම අපි දැනගන්න ඕනේ මොකක්ද අපි image එක create කරන subject එක. ඒ කියන්නේ ප්‍රධාන key subject එක මොකද්ද කියන එක. ඒත් එක්කම medium එක ගොඩක් වෙලාවට අපි ඔය style art style වගේ දේවල් ගද්දි medium එක ඒ කියන්නේ සමහරට water color වෙන්න පුළුවන්, oil base වෙන්න පුළුවන්. ඒ වගේ medium එක ගැන හිතන්න ඕනේ. ඊට පස්සේ natural හරි art style එකෙන් හරි අපි බලනකොට environment එක මොකද්ද කියන එක හිතන්න. ඒත් එක්කම lighting, color, mood, composition, special effects, rendering වගේ ඔය වගේ පැති ගොඩකින් අපිට හිතලා අපේ prompt එක advance කරන්න පුළුවන්. මම මේ වීඩියෝ එකේදී ගොඩක් ඇඩ්වාන්ස් ප්‍රොම්ප්ට් ගැන කතා කරන්න බලාපොරොත්තුවක් නැහැ. ඉතින් ඔයගොල්ලෝ දැනට මතක තියාගන්න සාමාන්‍යයෙන් අපි ප්‍රොම්ප්ට් එකක් හදනකොට මේන් සබ්ජෙක්ට් එකේ ඉඳලා අපිට අවශ්‍ය දේවල් එකින් එක විස්තර කරලා AI හරහා ඒකට ගැලපෙන විදිහේ ඉමේජ් ජෙනරේට් කරන්න පුළුවන්. try එකක් දැන් පොඩ්ඩක් මුලින්ම newbies channel එක ගිහිල්ලා මේගොල්ලෝ මේ ජෙනරේට් කරලා තියෙනවා මොනවා වගේද කියලා චුට්ටක් බලමු. අපි පේනවා ඇති මේ වචන දෙක තුනක් ගැහුවත් Midjourney එකකින් ටිකක් high quality images generate වෙනවා. ඒක තමයි විශේෂයෙන් මේ Midjourney ළඟ තියෙන විශේෂත්වය. ඒගොල්ලන්ගේ creativity side එක ගොඩක් වැඩි ඒගොල්ලන්ගේ platform එකේ. ඒ නිසා අපි ගහන prompt එක පොඩ්ඩක් සෞතු එකක් වුණත් ඔයාලට සමහරට හොඳ result එකක් ගන්න පුළුවන්. මම යන්නම් මගේ private Midjourney place එකට. හරි. මෙතනින් අපි prompt එක ගහන්න පටන් ගන්න /imagine කියලා ගහලා ඊට පස්සේ enter කරනවා නැත්නම් space කරනවා. මෙතන අපි ගහන prompt එක තමයි අපිට generate වෙන්නේ. හරි. මම මේක ලේසි කරගන්නත් එක්ක මම පොඩි prompt එකක් හදාගෙන තියෙනවා. ඒ prompt එක මම මෙතනට දාන්නම්. හරි. අපේ prompt එක process වෙලා ඉවරයි. දැන් ඇවිල්ලා තියෙන්නේ මේ result 4ක් ඇවිල්ලා තියෙනවා Midjourney prompt එකෙන් generate කරපු. ඔයාලට පේනවා ඇති දැන්
අපි ට්‍රයි කර ලින්කින් පාක් ලගේ කොන්සෙට් එක පාට් එකක් නැතන් ඉමේජ එක ජනට කරන්න කොමත් බලපු මගල තෙනද මේක ගොඩක් ෆොටෝ රියස්ටික් ස්ටයිල්ලක් තියෙන්නේ අපිනිකන් අර ඇඳපු එකක් විදිහටවත් නිකන් කෑලේක ගොල හදපු එකක් විදිහට පේන්න තමයි සාමානෙන් ඒයිස්ලගේ කතන්ද ඇතන යුත් හයිකොලට මේජ සදනක තම ඒගුලන් ති විශත්තේ මේ වෙනකොට මේ හයිකොලට ෆොට ඩසන් සයිඩක ගොඩක් ඉස්සරහන්න Midjourney වගේ පලටෆෝම්ස් ඊළඟ වීඩියෝගෙන් පොඩක් බලමු මීට ඇඩ්‍රම් සිදිර කොහොමද පොම්ප් සදන්න එතෙක්කම මේ වගේ තව පලටෆෝම්ස් තින ්‍රියේවා වගේ පලටෆෝම්ස් දෙක තුනක් පාවිච්චි කල්ල ටිකක් එක්වාන්ස්ට කරන්න කොහොමද කියන එක එත් එක්කම ෆයිව අපක් වගේ පලටෆෝම්ස් වලින් මේ AI ටූල්ස් පාවිච්චි කල්ලා හම්බ ගන්න කොහොමද කියන අනිවාර්යයෙන්ම අපි ඉස්සරහට කතා කරමු මොකද මම මේ වෙනකොට ටෙස්ටිං කරපු ඒවාක් මට පුළුවන් වුණා හොඳ දැනින්න එකට යන්න මේ AI ෆීචර්ස් පාවිච්චි කළා ඒකම කියන්න ඕනේ Midjourney Pro version එක buy නොකර මට පුළුවන් වුණා වෙන AI platforms පාවිච්චි කරලා Upwork Fiverr වගේ platforms වලින් sales කරගන්න. right ඊළඟ වීඩියෝ එකේදී අපි බලමු එහෙනම් advanced ටික. thank you